දැන් කට්ටියට මිස් කෝල් වාඩුනේ. ඔන්න ඉතින් යාළුවෝ සෙට් එක එකතු වෙලා යවන්න හදන්නේ සරුංගල්. ඔය කතුරු. මේක චකබර චකබර ගානවා. අපි මේ අපි යන යමයි. ඕ! කැඩුනා ගයිස්. ක්‍රිෂ්ණා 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 ලල්ලා. අඩේ ඒ බං ඒ චක්ෂණ. යා! ඒ දැන් නිවාඩු කාලේ ඉඳන් නෑ ඉස්කෝලේ අපි යවනවා සරුංගල. මේ බෑන් මචං. ක්ලාස් දාන්න. අන්න ඒක නේ සර්. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අන්න ඒක නේ සර්ලා ක්ලාස් දාන්න එපා. මං නම් යන්න බෑ මේ මං කකුල් තුවාලේ. සචිල් අපිට බෑ කියලා දෙන්න අපි කොල්ලෝ. පලයන් මගේ මේ තුවාලෙට මේ වුණ කිව්ව මැරෙන්න තමයි මට වෙන්නේ. අර අරු කොහෙටද බං හුලන් නැති පැත්තට දුවන්නේ අරු? අත බිදේ පය බුරුලෙන් තබ අපෙන් හෙරෙනවා තමයි. යකෝ අරු කොහොමද බං ගිහින් තියෙන්නේ? හෙරෙනවා ඈ. මෙහෙමද යන්නේ? ඔව් ඒ පෙර පෙර. ඉවරයි. මුගේ කටේ ගියා මගේ මට. සෙරෙප්පුවේ මට ටික ඔක්කොම ගියා. ඊ මේ කොහෙද බං මේ? මුගේ මගේ සෙරෙප්පුවේ පිටිපස්සේ තිබ්බා. ගොම මුගේ කටේ ගියා ඔක්කොම. ඒ මේ සරපයි ඉවිත් දන්නේ නෑ. ඒ ඔබ කොහමද ආවේ? ආ හරි. ඒ අපි ආවා. දැන් ආවා කියන එක ආයි යන්න ගියා එපා. අප්පට අවුදු මේ මල්ලනේ බං. කො මිතුරු හායි කියන්නේ මිතුර? ආ තනි කරලා අපි දෙන්න යනවා මිතුර. මේ ඔබ මේ මොකද්ද බං මේ? මේක තනිකර එරෙනවනේ බං. අර අතන ඒ දණ්ඩක් තියෙනවා. අඩෝ ඒ දණ්ඩ. මගේ දණ්ඩ. ඔබ යන එක කියාපන් අපි දෙන්න එරෙනවා. ඊ කඩන් වැටේ යකෝ මේක පාත් තුනක පාට. අර සරුංගලේ අම්මට උඩ පොඩ්ඩක් ඉන්න. ආ හරි අල්ලගත්තා. මේ ඉතින් මේක මේ නැමිලානේ බං තියෙන්නේ. මේ මාව යන්න වගේ. ෆෝන් එක නම් අතාරින්න එපා. ඔයි මේ මාව යන්න වගේ නේ බං මම කන්න ඕනේ බං තවත්. මාර බැලන්ස් නෑ වගේ බං. අయ్యෝ ඌ බං මේ දණ්ඩ කැඩෙයි වගේ දැන්. මොන දණ්ඩද? ඔය නේද? අම්මට උඩ ගියා යකෝ ඒක. යේ අල්ලපන් වීඩියෝ එක යේ අරිනවා අපි සරුංගල්. මේ අපි දැන් යන්ද? අපි එගොඩට යන්ද මිතුරා? නූල් දෙන්න. මොකද්ද? මෙච්චර හුලඟක් තියෙන අර යකා නූල් දෙන්නේ නෑනේ. නූල මොකා? ඔව්. සචි තමයි අපිට ඉන්නේ. ඕයි. තව ටිකකින් මම වැටෙනවා බං. ඒ කෝ අරු? ඌ පේන තෙක් මානෙක නෑනේ. උට ඇති උට. මේ අපි යන්නේ බං එගොඩට. මේ මිතුර! සරුංගලේ අරන් ඒ බං ඩොට් කරලා මේ. මිතුර! අපි එගොඩට යනවෝ! මිතුර! අපි අර ගමේ කාලේ ආදි කාලේ කොහොමද බං කතා කරේ? මිතුර තුවමු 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 මිතුර තුවමු මිතුර තුවමු තුවමු. මොකද්ද ඔයා හෙල්ල විසික් කරනවද? අය යවන්න බලන්න. අම්මා උඩ හුලඟක් ඇල්ලුවා. අපෝ ඊයා බං. අර උඩ සරුංගලේ උඩ. ආ ඒ ඩොට් වෙනවා ඩොට් කැඩෙයියකෝ. අර ඇදවල් වලට දාන පොල්ලක් මේ දාලා තියෙන්නේ. හරි මිතුර අපි යනවෝ. අන්න අර තමයි සරුංගල්ලේ යවන්නේ. ඒ ඩොට් එක ඩොට් කරන් මෙහෙට අරන් වරෙන්. ඩොට් කරන් මෙන්න මෙයා තමයි සරුංගලේ යවන්නේ හරිද? ඔය කතුරු මට උඩු මේක චකබර චකබර ගානවා. අපි මේ අපි යන ඈ. යමයි. ඕ! ඒ කැඩුනා ගයිස්. අර යකා දැන් කොහොමද? කෝයි සරුංගලේ අම්මට සිරි මෙහෙ නේ. හරි හරි. අන්න නෑ මේ මිතුර අපි යනවා යයි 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 යමයි යමයි. අපි යනවා මිතුර මේ කෙරෙනවා මිතුර. අපි එගොඩට යනවා. උඹ අර පැත්තට නම් වැඩේ සනුංගලේ. මෙතන ලී ඒ දණ්ඩ කැඩු නෑ බලාගෙන. ඔව්. ඔබ පරිස්සමෙන් වරෙන්. අත දියන් අත. ගනි සසිල් ඇදලා ගනි. සුපිරි සුපිරි. සාක්ෂණ වරෙන්. මං කරනවා. අඩෝ එහෙම. සුපිරි සුපිරි තු දැක්කන තුන් දෙනා එකතු වුණොත් කරන්න බැරි දෙයක් නෑ. අන්න සරුංගලේ. ආ ඩොට් වෙලා නේ තියෙන්නේ. ආ නෑ තාම නෑ තාම නෑ. ඕ ඔන්න සරුංගලේ ළඟ වගේ පෙවුනට එන දුර හරිද? ඔන්න ළඟ වගේ පෙවුනට ගයිස් බ්‍රයිස් ඔන්න උපරිම සූම් කරලා තියෙන්නේ. ඈ? සද්ද බලපන් මේක. අඩෝ මේකට හැනක් දැන් වීඩියෝ එකට ඔන්න බලන්න නෑ සරුංගලේ සද්දේ. පටි. අත ගනින්. අඩෝ සද්ද ඇහෙනවද ගයිස්? උසිලි මයිලි හිමි කන්නේ උසි මයිනි හිමි කන්නේ තෙయ్య තෙయ్య තා හේ අම්මට හොඩු අපි දිනමු කලාරි කලාරි කෙසේ වෙතත් මගේ අත මලාරි වෙනවා. අම්මට සිරි අර සරුංගලේ. දැන් අපි ඩොට් කරා ඒ. ඒ සරුංගලේ යන්නේ ඩොට් වෙලා දැක්කනේ ගයිස්. අතර ඒ මූණ පරිස්සම් කරගන්නේ. නෑ අරුට කියන්නේ ඔක අයියෙන් අල්ලගන්න. තමගේ තව හරි අම්මා. ඕ ඒ සරුංගලේ ඔයි. ආ දැන් දිහා නූ දිහා. ඉන්න බාත් තමයි සැප තියෙන්නේ. ඔව් නේ. යනවා. නෑ අපි කන්න යමු බං. ඔව් නේ බං. කොළඹ හතෙන් ගමු. ඕක මල්ලා. අම්මට සිරි ආ. ඒ අර බලපන් ඩොට් වෙලා මේ කැමරට බලපන්. ආ ආ එන දුර ගිහිල්ලා. මේ මූ මොකද්ද අර මාළු දැලා අදිනවා කියන එක පාරට. අම්මෝ හරි හරි ඒ සරුංගලේ ඩොට් වුණා. ක්‍රිෂ්ණා ක්‍රිෂ්ණා ලල්ලාලේ ඔය ගෑනු ඔක්කොම ඒකට තමයි නටන්නේ. දැන් නම් ඒක නෑ. දැන් අර මොකද ටකාන් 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 ටක ටකාන් ටකාන් පාකිස්තාන සින්දු ගෑනු ළමයි නටන. මේ බ්ලූ පන්දු අල්ලපන්. නේද එහෙනම් මං කැම් එක ඔෆ් කරන්න නෑ. ඒ අපි සරුංගලේ ඩොට් වුණා ගයිස්. ඒ සචින් සචින් ඒ කියපන් ඒ නෙමෙයි යකෝ මේක අල්ලපන්. තවයි කරලා තියෙන සරුංගලේ. ඔන්න ඔය පළවෙනි සරුංගලේ ඩොට් කරා. ගයිස් ඔයා දන්නවද අර නූල් පන්දුවේ ඒ නූල් පන්දු දෙකක් තිබිලා දැන් දෙකම ඉවරයි. මේක දැන් මං චක්ෂන්ට දෙන්න යන්නේ. බලමු එයාගේ රියැක්ෂන් එක කොහොමද කියලා. චක්ෂණ මං ඔයාට පොඩි දෙයක් දෙන්න තියෙනවා. අත අල්ල ඇස් දෙක පියාගෙන. මේ මූ නෑ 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 මොනවද ඇස් දෙක පියාගෙන. මුග ඇස් දෙක වහපන්. ඒ හරි බං වහන් බං තියෙන්නේ. අඩෝ අඩෝ ඒ කෝ. නෑ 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 නෑ. අඩෝ අඩෝ ඒ බං ඒ චක්ෂණ. ඊයා බෙල්ලේ. ඊ මං හිතුවා බං ගොළු බෙල්ල තායි. මුගේ බිත්තර කට්ට බිදපු හැටි බං. Mission pass. එපා එපා එපා. මැල්ල බං තියෙන්නේ මුගේ කට්ටක් නෑ අර ඇහැටුල්ල. යෝ බං ඌ මගේ. ගයිස් දැන් බලන්න අපි දැන් නාසා ආයතනයෙන් අඟහරු වලට මුව යවන්න යන්නේ. ඉලොන් මස්ක් මට තමයි දුන්නේ මේක යවන්න කියලා. ඉලොන් මස්ක්ගේ මේ පෙට්‍රල් ඉවරලා තමයි මං දැන් යවන්නේ. ආ යවපන්. අතෑරපන් අතෑරපන්. ඒක ආ ඊය බං ඊය මගේ කකුලේ ඔක්කොම. අනේ නිවුස් වල ගියේ ෆේක් විදියට. හරි හරි අපි ආයි ඊළඟ සරුංගලෙන් අපි නැවත හම්බෙන්න. ඒ ගයිස් ඒ කියන්නේ. අම්මට හුදු. 3 3 ඔන්න ඒකේ මම ඉවරයි. 3 2 1 යේ පොලිස් සරුංගලේ අපි ඩොට් කරා. මෙන්න අපි සරුංගලෙන් ගැට ගන්න. හරි ලංකාවට විතරක් කාමෙනෙකු පැණි කලවත්තා නම් රංගු පිඩුවා ඇල්ලෙන ප්‍රදේශයේ වෙලකින් අපිට හමු වෙන්න. පැණි කලවත්දා නමැති රණ්ඩු පුටුවා ඇල්ලෙන ප්‍රදේශයේ විලාසලදී අපිට හමු වුණා. ඔහුගේ පින්තූරයක් ඔබේ පිටිපස්සේ තියෙනවා. බලන්න. ආ ඔව් දැන් බෑලා ගයි. රංගු පුටුව. අන්න බලන් ගයිස් දැන් අපි සරුංගලේ අපි දැන් ගහේ ගැට ගහලා යන්න හදන ඊ කූබන් සරුං ආ. ඒ කූබන් සරුංගලේ බඩ බඩ අත ගන්න ආ මේ ආ ඒ ඩොට් වෙලා තියෙන අර බලාකුළු වල ගෑවි නොගෑවි යන්නේ. අපි ආයි එනවා මේක බලන්න. දැන් මෙතන යන්න ගියාම තමයි හක්කේ සතරස් බොක්කේ දැන මස්. අම්බෝ දැන් මෙතන යන්න ගියාම තමයි මේක පා වෙන්නේ. මං තමයි අපි ගිහිල්ලා හම්බෙමු. ඔන්න දැන් අපි දෙවෙනි සරුංගලේ යවන්න හදන්නේ. අම්බෝ. ඔන්න අපි වෙලේ යවන්න හදන සරුංගලේ. අඩේ ලස්සනයි. ඒ වුණාට කැලෑ මෙතන වෙලා අපි කලින් ආවා මේ ටිකම සුද්ධ කරලා තියෙනවා. ඒක ලස්සනයි. මේ ලස්සන වතුර පාර. අඩෝ බලපන් බං ලස්සන. හරි හරි. සරුංගලේ මට දීපන්. ආ දීපන් දීපන්. දිගටම උඩට කරපන්. අඩෝ සචින් සචින් අර දැන් අපේ සරුංගලේ බීම අර අපේ සරුංගලේ බීම පිටිපස්සට ද මේ අපිට මේ මැද්දෙන් යන්න බැරිද? ඔව් නේ පුළුවන් නෑ. පෙර පනින්නද? 3 2 1. අඩෝ නෑ බං මරෙන්. සචින් එනවා බං. ෆෝකස් වෙන්නේ නෑ. අද බා අද බා ඕ ඕ ඒ ඒ ගහේ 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 අම්මට. අර නිල් එක අර උඩම තියෙන අපේ අර උඩම. මෙයා තමයි ගුවන් නියමුවා. ඒක ගහන සීන් එකක් තියෙන්නේ. යන්නේ නැද්ද? ගහනවනේ. අර තියෙන ඔය තියෙන අපේ සරුංගලේ. හරිද? ඔය දැන් අපි යවන්න දෙවෙනි සරුංගලේ දෙවෙනි සරුංගලේ. ඒකනේ නිවුල් පම්ප් ඉවරලා මං මේක සද්දේ. අඩේ අර අපි දෙවෙනි සරුංගලෙත් සාර්ථකයි. අපේ දෙවෙනි සරුංගලෙත් සාර්ථකයි නේද? ඔව් අපි මේ යවන දෙවෙනි සරුංගලේ. ඒ කියමු. ඒ කියන්නේ යේ ඒ කියන්නේ දෙවෙනි සරුංගලේ අපි හරි. යේ යේ මේ අපේ සරුංගලේ හරිද? මේ තියෙන තව සරුංගලයක් හරිද? ඒ අදර අදර. දැන් අපි දෙවෙනි සරුංගලේ තියෙන යව උඩට. මටම පිස්සු මටම පිස්සු. දෙන්නේ අනේ මේ උඹට ඔන්න බක් කරන ඔන්න බලන්න අර මං උඹට වඩා උඩින් යවලා පෙන්නන්න. මං උඹට කලින් යවලා අනේ පලයන් බං යන්න. ආ බෑ කියලා. කොඩිය. අනේ අනේ චුට්ටක් දෙන්න කියන්නකෝ. ඒ අපේ එක කූරියා ගන්නවා බං. උඩද? නෙත්තිය. පොඩ්ඩේ ඉඳපන් අඩෝ. ඒ ඒ එපා එපා. ආදල් නම් ගන්න එපා. අනේ පහාර පලයන් පොඩ්ඩක් හිටපන්. ඒ නෙච්චිය තියා නෙච්චිය තියා. ඒ මනු කර දීපන් බං. ඔව් බං බලපන් මම ලස්සනට අරගෙන තියන්න බං. මගේ ඔය මොකද්ද නෙච්චියක් දෙන්නේ? පොඩ්ඩක් හිටපන්. ඔය මොකද්ද කොහෙද ඉන්නේ? ඇයි මේ වෙලේ තියෙන සුන්දරත්වය අනේ උඹ ඇරි අර බලපන් අනේ ආ පොඩ්ඩක් හිටපන්. අනේ ආ බෑ කියලා. අර එහෙන් සෙට් එකක් සරුංගල් යවනවා අර එහෙන් සෙට් එකක් යවනවා. අපි මේ පැත්තේ බලපන්. මේ අපේ පැත්තේ කවුරුත් නෑ. මේ පැත්ත වටේ කැලේ තියෙන්නේ. යකෝ මං ගෙනිච්ච දුර. මේ ගොයම තියෙන්නේ. යකෝ අරු සරුංගලේ මේ සරුංගලේ දෙක එක ගාවට බං තිබ්බේ. ඊයා බං ඊයා බං. ඒ උඹ යටට කරලා එන්නේ මනුක පොඩ්ඩ උස්සපන් බං. පිස්සු බං. හරි උඹ උස්සපන්කෝ. ආ අතාරපන් අතාරපන්. පිස්සෙක් වගේ බලපන් ලස්සනට උඩට ගත්තගෙන බං. මූ අර ඒක අරගෙන අර ඒක දැන් කූඩියා ගහනවා. යකෝ කලින් අර සරුංගලේ මේ සරුංගලේ දෙකම එකට බං තිබ්බේ. අනේ යකෝ ඒකට දෙන්න. ආ අල්ලපන්. උඹට දැන් හොඳ චාන්ස් එකක්. Run. ගිහිල්ලා ගාපන් ඕන තරම්.. බලන්න ගයිස්, මොකද සචි මේ කියන තැනට නම? තානායම්පල. අඩෝ. අඩේ මේ වාඩියක් ගයිස්. අඩෝ දැන් යකෝ. ඒ මං මේ ගන්නවා බං. ය නෑ නෑ තැන සරුංගල් අපිට. ඒ මේ බලපන්. ඒ බං ගයිස් වාඩියක්. ඔයගොල්ලන්ගේ වෙලෙත් වාඩියක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වරෙන් මේ ඉඳ ගන්න. මේ වෙන ඔක් ගන්න මෙතන ගැට ගහපන්. අඩෝ මරුනේ. ඒ දැන් කවුරුත් ඉන්නේ නැද්ද දන්නේ නෑ. අඩෝ මේ කවුද බං මේකේ ඉඳලා තියෙන්නේ? බැට්මෑන්ද බං මේකේ ඉඳලා තියෙන්නේ? අඩෝ මේ මේ බං ගයිස්. කතුරක් ඔය බං. හරි හරි හරි. හරි අපි එහෙනම් ව්ලොග් එකේ එන්ඩ් එක කොහෙදද ගන්නේ? පැලගෙදර සරුංගලයකුත් හම්බ. මට සචිල්ල සරුංගලයකුත් හම්බෙලා. එහෙනම් කවුද අපි දැන් මමමනේ ගන්නේ බං කොහෙලත් වීඩියෝ එකේ එන්ඩ් එක කවුරු දැන් වෙන එක්කෙනෙක් ගන්න. හරි එහෙනම් ගායිස් ඉතින් අද අපි සරුංගල් දෙකක් යවුවා. ඒ දෙකම හොඳට උඩ ගියා. අපි ඩොටුත් කරා. අපි ආයි දවසක ආතල් එහෙනම් කොල්ලෝ ආයි දවසක සෙට් සචින්ට නෑ කියන්නේ. සෝරි. අපිත් එහෙනම් ගියා. ඔයගොල්ලන් හැමෝම මේ මාසේ සතුටින් ගෙවන්න. සරුංගල් අරින්න. සරුංගල් අරින්න. සුපිරි මාසයක් ගෙවන්න. ඉදිරියට මේ චැනල් එකෙන් තව ව්ලොග් ගොඩාරියක් ගෙන අපි ගේනවා. අපේ ෂූට් එකේ BTS behind the scenes, behind the scenes, behind the scenes. Behind the scenes ගේනවා. එහෙනම් හැමෝටම ජය වේවා පරිස්සමෙන්. බයි බයි. ඒක දැන් වහලා ඉවරයි..